සුබ දවසක් කියලා අදත් ඔයාලා පිළිගන්නවා IT solution මගේ YouTube channel එකට. අද මම කියා දෙන්න හදන්නේ ඔයා ගොඩක් වෙලාවට ඔයාගේ lap එකට එහෙම නැත්නම් desktop එකට අලුතින් app install කරගන්නවා. ඔයා එහෙම install කරගන්න සමහර app හරියට වැඩ කරන්නේ නැහැ. එහෙම වැඩ කරන්නේ නැති වුණාම ඔයාට ඒ software එක අයින් කරගන්න ඕනේ වෙනවා. එහෙම software එක අයින් කරන හරිම විදිය අද මම කියලා දෙනවා. මේකේ ක්‍රම දෙකක් තියෙනවා. මේ ක්‍රම දෙකටම ඔයාට පුළුවන් පහසුවෙන් මේ app අයින් කරගන්න. මේ app අයින් කරගන්න වෙන එක හේතුවක් තමයි අපි සමහර වෙලාවට install කරන software එක ඒ software එකට අදාළ නැති වෙන software auto install වෙනවා. එහෙම auto install වුනම අපිට ඒවා පහසුවෙන් uninstall කරගන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. අපි බලමු කොහොමද මේ ක්‍රම දෙක කියලා. පළවෙනි ක්‍රමය තමයි ඔයා යන්න settings වලට. ඔයාට settings වලට යන්න පුළුවන් search bar එකේ settings කියලා type කරන්න. නැත්නම් පුළුවන් මෙන්න මෙතන notification වල all settings කියන එකෙන් යන්න. ඔයා ඒ විදිහට settings වලට ආවම එතන ඔයාට පේනවා apps කියලා තියෙනවා. ඔයා මේ apps කියන එකට යන්න. apps කියන එකට ගියාම ඔයාට පේනවා මෙතන apps and features කියන එකෙන් මේ විදිහට මං ලැප් එකට ඉන්ස්ටෝල් කරලා තියෙන app ඒ වගේම ඔටෝම Windows 10 එකෙන් ආපු app මෙතන පෙන්නනවා. ඔයා මේ විදිහට පහළට આવොත් ඔයාට පේනවා මෙන්න මේ app ටික තමයි මගේ කම්පියුටර් එකේ දැනට තියෙන්නේ. හරි. ඔයා හිතන්න දැනට මට මෙන්න මේ Notepad++ කියන software එක අවශ්‍ය නැහැ. එහෙමනම් ඔයා කරන්න පුළුවන් මේ software එක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාම මේ විදිහට modify uninstall කියලා ඔයාට පෙන්නනවා. එතන uninstall කියන එක දෙන්න. uninstall කියන එක දුන්නම ඔයාගෙන් අහනවා the app and its related info will be uninstalled කියලා. එතකොට ඔයා මේ uninstall කියන එක දෙන්න. uninstall කියන එක දුන්නම ඔයාට පේනවා මෙන්න මෙතනින් uninstalling කියලා වැටිලා තියෙනවා. ඊපස්සේ message එකක් එනවා. ඒක yes කරන්න. ඒක yes කරාම ඔයාට පේනවා මේ විදිහට අපිට uninstall කරගන්න අවශ්‍ය dialog box එක එනවා. එතන ඔයා මේ uninstall කියන එක දෙන්න. හරි. uninstall කියන එක දුන්නම ඔයාට පේනවා මේ විදිහට සාර්ථකව අපි ඒ software එක අයින් කරගත්තා. ඔයා ඊට පස්සේ මෙතනින් close දෙන්න. හරි. මේ මම කියලා දුන්නේ එක ක්‍රමයක්. අපි බලමු අනිත් ක්‍රමය. අනිත් ක්‍රමය ඔයාලා ගොඩක් දෙනෙක් දන්නවා. control panel එකට ගිහිල්ලා එතනින් software අයින් කරන එක තමයි ක්‍රමය. ඔයා එන්න search bar එකට. search bar එකේ control panel කියලා search කරන්න. search කරාම ඔයාට මේ විදිහට පෙන්නනවා. ඔයාට icon මේ විදිහට පෙන්වන්නේ නැත්තම් මෙන්න මේ විදිහට පෙන්නනවා නම් ඔයාට පුළුවන් පහසුවෙන් මෙන්න මෙතන small icons කියන එකෙන් category කියන එක දෙන්න. දුන්නම ඔයාට පේනවා මෙතන අවසානයේ තියෙනවා program කියලා. ඒකේ තියෙනවා uninstall the program කියලා. එතන uninstall the program කියන එක දෙන්න. uninstall the program කියන එක දුන්නම මෙන්න මේ විදිහට software ටික එනවා. මෙතනින් ඔයාට අවශ්‍ය නැති ඒවා නැත්තම් 100 එකේ ස්පේස් එක වැඩි ඔයා දැනට පාවිච්චි කරන්නේ නැති software තියෙනවා නම් ඒවා පහසුවෙන් uninstall කරගන්න පුළුවන්. මේ විදිහට මම දාපු software ටික ඔයාලට පේනවා. එතනින් අපි අවශ්‍ය නැති software එකක් දැනට uninstall කරලා බලමු. ඒ විදිහට ඔයාටත් මෙතන තියෙන ඕනිම එකක් පහසුවෙන් uninstall කරගන්න පුළුවන්. මම දැනට මෙන්න මෙතන Telegram desktop කියලා තියෙනවා. ඒක uninstall කරනවා. මේ විදිහට ඔයාට uninstall කරන්න අවශ්‍ය එක select කරලා එතකොට ඔයාට පේනවා මෙතන උඩින් uninstall කියලා වැටලා තියෙනවා. එහෙම නැත්නම් අවශ්‍ය software එක select කරලා right click කරත් uninstall කියලා තියෙනවා. මම මෙතනින් uninstall කියන එක දෙනවා. uninstall කියන එක දුන්නම ඔයාගෙන් අහනවා මේක remove කරන්නද ඔයාගේ computer එකෙන් කියලා. ඊට පස්සේ එතන yes දෙන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහට dialog box එකක් පේනවා. ඒකෙදි ඔයාට මෙන්න මේ විදිහට පොඩි වෙලාවක් ඇතුළත සාර්ථකව අපේ අවශ්‍ය software එක uninstall වුණා කියලා පෙන්නනවා. මේක ඕකේ දුන්නම
ඔයාට පේනවා මෙතන දැන් තිබ්බ ටෙලිග්‍රෑම් අයිකන් එකත් එක්ක ඒ software එක නැති වුණා. ඒ විදිහට මෙතන තියෙන ඕනිම දෙයක් ඔයාට පහසුවෙන් uninstall කරගන්න පුළුවන්. හොඳයි. මම අද කියලා දුන්නේ කොහොමද සාර්ථකව ඔයා install කරපු software එක uninstall කරගන්න කියලා. මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මම දන්නවා සමහර software සමහර lap වල වැඩ කරන්නේ නැහැ. එහෙම වුණාම ඒ software නිසා ඔයා දැනට පාවිච්චි කරන software වලටත් ප්‍රශ්න එනවා. ඒක නිසා ඒ software නිවැරදිව uninstall කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක මුලින් ඉඳන් බලලා ඒ විදිහට කරන්න. අමතක නොකර IT Solution YouTube channel එක subscribe කරන්න. අපි මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.